ආයිබෝවන් හැමෝටම මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ මෙන්න මේ වගේ ලින්ටල් එකක් දාගන්න ලින්ටල් පෙට්ටි ගහගන්නේ කොහොමද කියලා. ඉතින් විවිධ අය විවිධ ක්‍රම වලට ගහනවා. මම ඔයාලට අද කියලා දෙන්නේ ලේසිම සහ පහසුම ක්‍රමය. ඒ වගේම එක කොටසක් ලින්ටල් ගැහුවාම ඒ පෙට්ටි ටික ලේසියෙන් ගලවගෙන ඊළඟ තැනට ඒ විදිහටම කැඩෙන්නේ බින්දෙන්නේ නැතුව යූස් කරන්න පුළුවන් ක්‍රමයක්. ඉතින් මෙන්න මේ වගේ අපි ඉස්සෙල්ලාම ලෑලි කිහිපයක් එකට සම්බන්ධ කරගන්නවා. මේ වගේ අපි දෙන්නෙකුට උස්සන්න පුළුවන් ගානට කෑලි කීපයක් මෙන්න මේ විදිහට සම්බන්ධ කරගෙන අපි තියාගන්නවා. අපි බිත්ති බඳිනකොටම අනිවාර්යයෙන්ම මෙන්න මේ වගේ ගල්වරි දෙකකට යටින් බදාම් කුස්තු රස්සෙන් අඩි 3න් 3ට මේ වගේ බිත්තිය හිල් කරලා තියාගන්න ඕනේ. ඊට පස්සේ ඒ හිල් අතරින් මෙන්න මේව අපි කොහුලණුවක් දාගන්නවා. ඊට පස්සේ අපි අඟල් 5ට නම් මේ ලින්ටල් එක දාන්නේ අඟල් 4යි 3 කාලට විතර මෙන්න මේ වගේ ඇණයක් ගහලා අපි මේ සම්බන්ධ කරගත්තේ ලෑල්ල මේක අඩි 15ක් 18ක වගේ දෙන්නට උස්සන්න පුළුවන් ගානට අරගෙන මෙන්න මෙහෙම අපි බිත්තිය උඩින් තියාගන්නවා. දැන් මේක රැඳිලා තියෙන අර අපි ගහපු අඟල් දෙකේ පුංචි ඇණෙන් තමයි මේක රැඳිලා තියෙන්නේ. සමහර වෙලට මේක පෙරලෙන්න පුළුවන්. ඒකට කවුරු හරි පොඩ්ඩක් අල්ල ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට දාපු කොහුලනුවට එක පැත්තකට ලීයක් තියලා අනිත් පැත්තටත් මෙන්න මේ විදිහට ලීයක් තියලා අපි යටින් ඉස්සෙල්ලාම බැඳ ගන්නවා ඒ ලී දෙක බිත්තියට තද වෙන්න. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ විදිහට උඩිනුත් මේ ලී දෙක තියලා කොහුලණු වලින් හොඳට බැඳ ගන්නවා. ඊට පස්සේ අපි මේ බිත්තියේ එක තැනකින් කොහෙන් හරි ලෙවල් එකක් ගහ ගන්න ඕනේ බිත්තිය වටේටම ලින්ටල් එක ගන්න දුරට. ඊට පස්සේ මෙන්න වගේ අපිට උනා ඇණයක් ගහලා ඒව නූලක් දාන්න හරි නැත්නම් ඇණ වලට හරි අපිට මේ ලෙවල් එක බලන්න පුළුවන්. ඉතින් අපි මේ පෙට්ටියට ඇණ ගහලා නැහැ තාම. පෙට්ටිය නිකන් හිර කරලා ඉදලා තියෙන. ඉතින් අපිට මෙහෙම තට්ටු කරලා ලෙවල් එකට ගානට හදා ගන්න පුළුවන්. දැන් අපි අඟල් 5ට දානක 4යි 3 කාලට එනයක් ගහලා තමයි තිබ්බේ. ඉතින් අපි එහෙම කරන්න මේක පාත් කරන්න බෑ අපිට යන්නේ හින්දා උස්සන්න පුළුවන්. ඒ හින්දා මෙන්න මේ විදිහට ටිකක් ඒ පාත් වෙන විදිහට එනේ ගහලා තියාගෙන ඇතුළට ගහපු එනේ. ඊට පස්සේ මෙහෙම තට්ටු කරලා අර ලෙවල් කරලා ගහගත්ත එන වලට අපි මේක උස්ස ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් ඒ ලෙවල් එක හරියටම බලලා නැවත පාත් වෙන්නේ නැති වෙන්න අඟල් දෙකක වගේ පොඩි ඇණයක් අපි ගහ ගන්නවා බිත්තියට. ඉතින් අපිට මේ පෙට්ටිය ගලවනකොට ඒක ලොකු ආපදාවක් නෙමෙයි. අඟල් දෙකක ඇණයක් ලේසියෙන්ම ගලවලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ දැන් මෙතන ඔයගලන්ට පේනවා ඇණ ලෙවල් කරලා ඇණ ගහලා යන දිගේ නූලක් ඇදලා තියෙන්නේ දිගටම. ඉතින් අපිට හරිය ලේසි එතකොට මේ ලෙවල් එක බලා ගන්න. ඊට පස්සේ ඒ නූලේ ඉඳන් ස්ථාවර උසක් ක්‍රීප් එකකින් අරගෙන ඒක තමයි අපි ලින්ටල් එකට තියන. ඊට පස්සේ අපි අර කලින් පෙන්නපු විදිහට පොළු ටික ඔක්කොම බැඳගෙන අහපව පාරක් අපි කොන්ක්‍රීට් එක දාන්න කලින් මෙන්න මේ වගේ තැනින් තැනින් අර ලෙවල් එක චෙක් කරලා බලනවා. මම හිතනවා ඔයාලට ගොඩක් පැහැදිලි වෙන්න ඇති කියලා. දැන් මේකේ අපි අර කට්ටයක් ගෙහුවේ නැහැ. සමහර අය මේක ඒ ලින්ටල් එක හරහා ලී කට්ටයක් ගහනවා ඇතුලෙන් දෙපැත්තේ ලෑලි දෙකට වදින්න. එතකොට කොන්ක්‍රීට් එකෙන් මේ ලෑලි දෙක ගැලෙවුවා මේ ලී කට්ටේ අර ලින්ටල් එකේ තියෙනවා. ඉතින් ඒක ලින්ටල් එකේ ශක්තියටත් යම් පමණකින් හානියක්. දැන් බලන්න එහෙම කට්ට නැහැ මේකේ. තනිකරම කොන්ක්‍රීට් එක තමයි දිගටම තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි කොන්ක්‍රීට් එක දාලා වෙනවා මර ලණු ටික ලෙහලා අපිට නැවත ආපහු අර ලෑලි ටික ඒ විදිහටම සුද්ධ කරලා ආයි ගන්න පුළුවන්. ගලවන්න අවශ්‍ය නැහැ. අරගෙන ඊට පස්සේ අනිත් පැත්තටත් මෙන්න මේ වගේ ඒ විදිහටම සම්බන්ධ කරගන්නවා. ලෙවල් කරලා ලණු වලින් බැඳ ගන්නවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක වැඩක් ඉගෙන ගන්න කෙනෙකුට ගොඩක් වැදගත් වීඩියෝ එකක් කියලා. එහෙනම් හැමෝටම බලන්න ෂෙයා කරන්න. බාසුන්නහේ පේජ් එකට ලයික් එකක් දාන්න. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් තාමත් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් මේ වගේම හොඳ වීඩියෝ එකක් ගෙනේ මේ බලාපොරොත්තුෙන් අදට නවතින්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.